ආයිබෝන් ළමයි. මෙතනදී අපි කොටස් වශයෙන් අනුකරණය ගැන කතා කරමු. එහෙමත් නැත්නම් integration by parts. හරි? දැන් මෙතනදී ඔයගලන් අවකලන නැත්නම් differentiation මතක් කරොත් එතනදී අපි product rule කියලා දෙයක් ඉගෙනගෙන තියෙනවා. ඒ කියන්නේ හිතන්න බලන්න ඔයාට මේ ශ්‍රිත දෙකක x වලින් x ආශ්‍රිතව තියෙන ශ්‍රිත දෙකක ගුණිතයක් තියෙනවා. එතකොට අපි මේක මේ අවකලනය කරනවා නම් මේකේ ව්‍යුත්පන්නය ගන්නවා නම් ඒක සෑහෙන සරලයි. මොකද අපිට කියලා දීලා තියෙන්නේ ඉස්සලාම එකක් නියතව තියාගෙන අනිත් එක අවකලනය කරන්න. ඊට පස්සේ අනිත් එක නියතව තියාගෙන මේක අවකලනය කරන්න. ඒතර ඒක ගන්නවා නම් අපි v du by dx ධන v එළියට ගන්න එයා නියතයක් හැටියට සලකලා ඊට පස්සේ u dv by dx. හරි? දැන් කෙනෙක්ට අහන්න පුළුවන් right අපිට මේ විදියට අපිට මේ මොකක් හරි ෆන්ක්ෂන්ස් දෙකක් නැත්නම් ශ්‍රිත දෙකක් අනුකලනය කරන්න පුළුවන්ද කියන එක. ඉතින් ඒකට තමයි අපි මේ integration by parts කියන සංකල්පය ගෙනාවේ. හැබැයි අපි ඇත්තට මේක හදාගත්තේ මේ product rule එක පාවිච්චි කරලා. ඔයාට ඕනේ නම් මට පුළුවන් මේ graphically නැත්නම් චිත්‍ර ඇඳලා පෙන්නන්න කොහොමද මේක ආවේ කියලා. ඒක පස්සේ වීඩියෝ එක හදන්න පුළුවන්. නමුත් දැන් මම පෙන්නන්න කොහොමද මේ product rule එක පාවිච්චි කරලා අපි මේ කොටස් වශයෙන් අනුකලනය හදාගන්නේ කියලා. දැන් මම මෙතනදී මේක නැවත වතාවක් ලිව්වා. අපිට පද ටිකක් එහාට මෙහාට මාරු කරන්න සිද්ධ වෙනවා. හරි? ඉස්සෙල්ලා මම මේ v du by dx කියන එක මම එහා පැත්තට ගේන්නම්. මෙයාව අනිත් පැත්තට ගේන්න අඩු කිරීමක් හැටියට. මම මේ මොකද අපිට කෙලින්ම මේක අර අවකලනය ගත්තා වගේ ගෙඩි පිටින් මේකට අනුකලනයක් කරන්න අමාරුයි. අපි සාමාන්‍යයෙන් කරන්න උත්සාහ කරන්නේ මේ ඒක යම් මේ පදයක ව්‍යුත්පන්නයක් හැටියට ලියන එක. ඒ කියන්නේ u දාලා අපි dv කියන විදිහට තමයි මේක මේ අනුකලනය කරන්න උත්සාහ කරන්නේ. ඒ කියන්නේ දැන් මේ වගේ ගානක් කියමුකෝ x cosine x dx. මේකේ අනුකලනය මොකද්ද? එතකොට ඔයාලට තේරෙනවනේ මේක එක ශ්‍රිතයක් ඊට පස්සේ මේක තව ශ්‍රිතයක්. නමුත් අපි ඒක මෙන්න මේ විදියට ලියන්නේ නැහැ. අපි ඒක මෙන්න මේ ආකාරයට ලියන්න ඕනේ. එතකොට තමයි මෙන්න මේ කොටස් වශයෙන් අනුකලනය සාර්ථක වෙන්නේ. හරි? මම මේක හදන ගමන් පෙන්නන්නම් මේ මම නිකන් අර ඉස්සරහට එන්නේ මොකද්ද කියන එක තමයි දැන් ඔයාලට පෙන්වන්නේ. හොඳයි. අපි මේක හුවමාරු කරොත් අපිට එතකොට මම මෙයාව ඉස්සරහෙන් දාලා ලියන්න u dv by dx සමානයි duv by dx අඩු කිරීම v du by dx ට. හරි? පොඩ්ඩක් ඉඩ ගමු. පල්ලෙහාට යනකම් යමු. ඊට පස්සේ මම කරන්නේ මම ඔක්කොම අනුකලනය කරනවා. මට කොක්ක දාන්න පුළුවන් අනුකලනය කොක්ක. එතකොට මම දානකොට මෙහෙම කොක්ක දාලා මෙතන dx දාන්න ඕනේ. මෙතනත් කොක්ක දාලා dx දාන්න ඕනේ. මෙතනටත් කොක්ක දාලා dx දාන්න ඕනේ. හරි? මෙතනදී ඔයාලට තේරෙනවද දන්නේ මෙන්න මේ duv මේක ඇතුලේ තියෙන්නේ. ඒත් එක මෙතන dx ඉන්නවා. ඒතර මේකේ අනුකලනය ගන්නවා කියන්නේ අපිට නැවත වතාවක් u ගුණ කිරීම v හම්බවන මේ ලැබෙනවා කියන එකනේ. ඒ කියන්නේ මේ මොකද මේ පද දෙක ඇතුලේ තියෙන හින්දා අපි මේකේ මෙතන ව්‍යුත්පන්නයක් හැටියට ලියලා තියෙනවා. ඉතින් ඒකේ අනුකලනය ගත්තොත් නැවත වතාවක් ඒ පදේම අපිට ආයෙ ලැබෙනවා. ඊට පස්සේ මෙතන ගත්තොත් මට පුළුවන් මෙන්න මේ මෙතන ඉන්න දෙන්න එකතු කරලා මට පුළුවන් කොහොමද? ඒගොල්ලන්ව මේ du හැටියට ලියන්නනේ. මොකද හරිය නිකන් මෙයා කැපෙනවා වගේ වැඩක් නේ මෙතන වෙන්නේ. කැපෙන්නේ නැහැ. නමුත් අපි ඒ වචන මෙතන පාවිච්චි කරන්නේ නැහැ. මොකද ඒක භාග දෙකක් බෙදනව නෙමෙයි. නමුත් මෙතනදී මේ එකම දේ වගේ තමයි වෙන්නේ. මොකද මේක කැපිලා මෙයා ආයේ ඉතුරු වෙනවා. හරි? ඊළඟට මෙතන වුණත් ඔයාලට තේරෙනවද දන්නේ මෙතන අපි බැලුවොත් u මෙතන සුළු වෙලා අන්තිමේදී dv ඉතුරු වෙනවා. හරි? ඊට පස්සේ මේක මේ දැන් ඔයාලට තේරෙනවද දන්නේ මේක තමයි කොටස් වශයෙන් අනුකලනයේදී පාවිච්චි කරන සූත්‍රය. ඒතර කෙනෙක්ට අහන්න පුළුවන් right ඔයාලට මේ කියමු බලන්න ගාණක් දුන්නා කියලා.
එතකොට අපි කොහොමද මෙන්න මේ ගාන බැලුවොත් මේ ගානේ කොහොමද අපි දන්නේ කවුද මෙතන u කවුද මෙතන v අපි ඒක කොහොමද සලකන්නේ? ඒකට පොඩි ට්‍රික්ස් ටිකක් තියෙනවා. හරි? මේක ඒගොල්ලන් කියන්නේ මේ දැන් මේ u කියන පදය ගොඩාක් විට හරි අපි එකපාරක් අනුකලනය කරොත් ඒ කියන්නේ ඩිෆරන්ෂিয়েට් කරොත් අපිට එතනින් නියත පදයක් එනවා නම් කොන්ස්ටන්ට් එකක් එනවා නම් එතකොට අපි ඒක u හැටියට ගන්නවා. ඉතින් මේ අවස්ථාවේදී ඔයාලට මේ එක වතාවක් අවකලනය කරොත් ඔයාලා දන්නවා u කෙලින්ම ඔයාලට නියත පදයක් එනවා කියලා. මේක හැම අවස්ථාවකම මේ නීතිය දාන්න බෑ. හරි ස්පෙෂල් කේසස් උත් තියෙනවා. හැබැයි මේ අවස්ථාවක ඔයාලට මේ u හැටියට x ගන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නේ තමයි ඊට පස්සේ u ගත්තායින් පස්සේ අනිවාර්යයෙන්ම ඔයාලට මේ මෙතන එක්කෙනා මෙතන ඉන්න කෙනා dv හැටියට ලියන්න පුළුවන්. එතකොට එහෙම තමයි මේ ගණන් හදන්නේ. ඕකේ. ඊට පස්සේ තව ට්‍රික් එකක් තියෙනවා. ඒක තමයි දැන් අනිත් පදේ මේ v පදය එහෙමත් නැත්නම් dv කියන පදය තෝරනවා නම් ඒක තෝරන්න ඕනේ එකපාරක් අනුකලනය කරන්න පුළුවන් මේ දෙයක් හැටියට. දැන් cosine x කියන එක අපිට අනුකලනය කරන්න පුළුවන්. එතකොට එතකොට ඒකට අදාළ නීතිය තමයි can be integrated. කියන්නේ හැබැයි ඉස්සරහට මම පෙන්නන්නම් එහෙම හැම දෙයක්ම ඒ විදිහට ලස්සනට එන්නේ නැහැ. නමුත් සාමාන්‍යයෙන් මේ ගොඩක් බේසික් ගණන් හදනවා නම් මෙන්න මේ නීතිය වලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ u කියන එක තෝරනවා නම් ඒක අවකලනය කරලා ඒක නියතයක් වෙන්න ඕනේ. ඊට පස්සේ v කියන එකේනා එකපාරක් අනුකලනය කරලා මේ අනුකලනය කරන්න පුළුවන් දෙයක් වෙන්නත් ඕනේ. අන්න ඒ විදිහට තමයි අපි මේක තෝරගන්නේ. ඕකේ. සෝ මේ වගේ ගානක් ආවොත් කොහොමද අපි ඒක කරන්නේ? අර නීතිය පාවිච්චි කරන්න. දැන් ඔයාලට x කියන එකේනා මේ හොඳයි. ඒක හොඳයි ඔයාලට u හැටියට ගන්න. ඒත් එක්ක මේ කොටස ඔයාලට dv කියලා ලියන්න පුළුවන්. හරි? එතකොට අපි මේක තව චුට්ටක් සුළු කරනවා නම් u කියන එකේ නා x එහෙනම් du කියන්නේ එකයිනේ. ඊට පස්සේ මේ dv අපිට මේ v ගන්න ඕන නම් මේ v ගන්න ඕන නම් අපි අනිවාර්යයෙන්ම dv කියන එකේ නා අනුකලනය කරන්න එපා. එතකොට එතනදී අපි කරන්න ඕනේ cosine x dx කියන එක අනුකලනය කරන එක. මෙන්න මෙතන තියපු එක මෙතන ලියනවා. ඊට පස්සේ මෙතනදී අපිට උත්තරය එන්න ඕනේ sin x කියලා. අපි මෙතන c කියන පදේ දාන්නේ නැහැ. මොකද අපි මේක තව මේ ඊළඟ පියවරේදී අපිට පාවිච්චි කරන්න ඕනේ හින්දා. හරි? අපි ඔක්කොම අවසන් වෙලා අපිට මේ c කියන නියත පදේ දාන්න පුළුවන්. ඕකේ ළමයි. දැන් මතක තියාගන්න මේක ටිකක් කටපාඩම් කරන්න වෙයි. මම ආස නැහැ. හැබැයි ඔයගලන්ට පොඩි රටාවක් තේරෙනවනේ. මේ කියන්නේ u dv පස්සේ uv පස්සේ වරහන් ඇතුලේ මෙතන නැති දේ ලියන්න ඕනේ. ඒ කියන්නේ v du කියලා. මේක මතක තියාගන්න එක වටිනවා. මොකද අපි මේකට ආදේශ කරන එක තමයි කරන්නේ. එතකොට ඔයාලට දැන් u වලට පදයක් තියෙනවා මෙතන. ඒක තමයි x. එයාව මෙතනට ගේනවා. හරි මම මෙතන වරහන් කරලා දාන්න වෙන් කරන්න ඕන හින්දා. මෙතන v පදේ තියෙනවා sin of x කියන එක. ඊට පස්සේ ඒක මෙතනට දාන්න. හරි? ඍණ මේ අනුකලනය v du. එතකොට v කවුද? අපි මේ අනුකලන ලකුණු දාන්නේ v කියන්නේ sin of x. du කියන්නේ කවුද? du කියන්නේ එකයි. සමානයි මගේ අතින් පොඩි වැරද්දක් වෙනවා. ඒ කියන්නේ මෙතන du නෙමෙයි එන්න ඕනේ. මෙතන එක ගුණ කිරීම dx තියෙනවනේ. ඒ කියන්නේ dxම තමයි. හරි? එතකොට මෙතන du වෙනුවට අපි දාන්නේ dx. හරි? මගේ අතින් වැරද්දක් වුණා. සමා වෙන්න. right. ඊළඟ පියවරේදී අපි ලියනකොට අපිට x sin x කියලා දාන්න පුළුවන්. ඊපස්සේ මෙයාව අපිට එකපාරකින් මේ අනුකලනය කරන්න පුළුවන්. ඒ තමයි ඍණ cosine x. දැන් ඔයාලට ධන c කියන කෑල්ල දාන්න පුළුවන්. හරි. එතකොට මේක ලියනවා නම් x sin x ධන cosine x ධන c. ඔන්න මේක තමයි උත්තරේ. ඔන්න අපි දැන් මේ වගේ ගානක් බැලුවතින් ඔයාලට තේරෙනවද දන්නේ නැහැ අපිට දැන් එකපාරක් u කියන පදේ තෝරන්න අමාරුයි. හරි? මොකද u කියන එක අපි කලින් කිව්වේ එකපාරක් අවකලනය කරොත් ඒක නියත පදයක් වෙන්න ඕනේ කියලානේ. මේක එතන බෑ. නමුත් අපි මේක u හැටියට ගන්නවා. එතකොට අපට තේරෙන්න ඕනේ මේ කොටස් වශයෙන් අනුකලනය කියන එක ඒකේ ගොඩක් ස්ටෙප්ස් තියෙනවා ඒකට. ඒක එකපාරකින් නවත්තන්න බෑ. ඒක රිපීට් කර කර ඉන්න ඕනේ. හොඳයි.
එතකොට u කියන එක අපි x වර්ගය කියලා ගමු. හරි. එතකොට මෙතනදී du by dx ගත්තොත් අපිට එන්න ඕනේ 2x. ඒ කියන්නේ du කියන්නේ 2x ගුණ කිරීම dx. හරි. ඊට පස්සේ මෙතන මේ ඉතිරි කොටස තමයි dv කියලා ගන්න. හරි. එතකොට dv කියන්නේ sin dx. එතකොට අපි මේක අපි v හැටියට ගන්න අපි මේක මේ අනුකලනය කරන්න ඕනේ. හරි. එතකොට මෙතනදී අපිට එන්න ඕනේ ඍණ cosine x. v කියන්නේ ඍණ cosine x. හරි. එතකොට අපිට u v du dv තියෙනවා. අපිට දැන් අපේ සූත්‍රය දාලා ආදේශ කරන්න තමයි තියෙන්නේ. ඕකේ. දැන් අපි මේක ගත්තට පස්සේ මතක තියාගන්න u වලට එන්න ඕනේ x වර්ගය. v වලට එන්න ඕනේ ඍණ cosine x. ඍණ ලකුණ දාන්න. පස්සේ අනුකලන කොක්ක. පස්සේ v වලට එන්න ඕනේ ඍණ cosine x මම මේ විදිහට දාන්නම්. පස්සේ du කියන්නේ 2x dx. හරි. මම අර ටිකම ආදේශ කරනවා. එතකොට ඔයාලට තේරෙනවද දන්න මෙන්න මෙතන මේ ඍණ cosine x එනවා. එතන ධන 2 එළියට ගන්න. වරහන් ඇතුලේ cosine x x dx කියලා එනවා. මම මේක වෙනස් විදිහකට ලියන්නම්. එතකොට ඔයගලන්ට මේ මතක් වෙනවද දන්නේ මේ අපි කලින් මේ ගාන හැදුවා. හරි. ඉතින් මම ඒක මෙතනට ආදේශ කරනවා. ඔයගලන්ට මේ විභාගයට ආයෙ මේක ආයෙ නැවත වතාවක් කරන්න වෙයි. නමුත් අර මම අර කලින් ගාන කරපු හින්දා මගේ වාසියට මම මෙන්න මෙතන ඉන්න එක්කෙනාට මම අර කලින් ගත්ත උත්තරේ දානම්. ඒ කියන්නේ x sin x ධන cosine x කියලා. හරි. ඒකයි මම මේ ගණන් තෝරගන්නේ මේ මොකද ස්ටෙප්ස් වෙච්චර ලියන්න ඕනේ නැති හින්දා. හැබැයි ඔයගලන්ට ගොඩක් විට මේක වෙනම අරගෙන නැවත වතාවක් කොටස් වශයෙන් අනුකලනය කරන්න සිද්ධ වෙයි. හරි. මම කම්මැලි. ඒකයි මම මෙහෙම කරන්නේ. ඕකේ. අපි තව ගානකට යන්. ඒක ටිකක් වෙනස් එකක්. දැන් මම මෙතනදී dv කොහොමද තෝරගන්නේ? මම dv සාමාන්‍යයෙන් මම බැලුවේ ලේසිම විදිය. මොකද මට මෙයාවයි එකතු කරලා dv කියලා පදයක් හදාගන්න පුළුවන්. ඒ කියන්නේ මොකද යාව එකපාරක් අනුකලනය කරොත් මට උත්තරයක් එනවා. මොකද මට මෙයාව මේ වර්ගමූල දෙක මෙන්න මේ විදිහට ලියන්නත් පුළුවන්. මේක අනුකලනය කරනවා කියන එක සෑහෙන ලේසි වැඩක්. හරි? ඊට පස්සේ u හැටියට එතකොට අන්තිමේදී ඉතුරු වෙන්නේ මෙයාව. හරිද? එතකොට මම dv මෙහෙම ගත්තා නම් මට v හොයන්න ඕන නම් මට තියෙන්නේ මෙයාව මෙහෙම අනුකලනය කරන්න. එතකොට මට එනවා උත්තරේ බෙදීම 3 බෙදීම 2. මේක තව වතාවක් ලියනවා නම් 3 බෙදීම 2 x මෙහෙම එන්න ඕනේ. හරි? ඊට පස්සේ u පදය ගන්නවා නම් u පදය වෙන්නේ කවුද? ln x natural log x. එතකොට මෙයාගේ මම du ගන්නවා නම් මට එන්න ඕනේ 1 බෙදීම x dux කියලා. හරි? ඕකේ. අපි නැවත වතාවක් අපේ සමීකරණය ගෙමු. හොඳයි. මේක ගත්තට පස්සේ අපිට දැන් u ආදේශ කරන් තියෙන්නේ u තමයි ln x. ඊපස්සේ v කියන්නේ ඊට පස්සේ අනුකලන කොක ගන්න. ඊපස්සේ මෙතනදී v හැටියට එන්න ඕනේ du වලට එන්න ඕනේ එක බෙදීම x dx කියලා. හරි? මේක අපිට ටිකක් සුළු කරන්න පුළුවන්. එතකොට මේක වෙනස් වෙනවා මෙන්න මේ විදියට. මෙතනින් මේකක් අඩු වුණාම මෙතන භාග x වල භාගය ඉතුරු වෙනවා. හරි? ඊළඟ පියවරේදී මම මෙයාව මේ නියත පද ටික ළමයි කොහොමත් ඉස්සරහින් දාන්න. එතකොට පිළිවෙලක් තියෙනවා. එතකොට මෙයාව කොහොමද ගන්නෙ? අර විදිහම තමයිනේ. මෙන්න මෙතන ගත්ත උත්තරේම මට මෙතන දාන්න පුළුවන් නේ. එතකොට මට පුළුවන් ධන c කියලා දාන්න. හරි?
මෙතන ගත්ත එක්කෙනාම මම මෙතන යාව කරලා තියෙනවානේ. සෝ වැඩේ සිම්පල්. උතර මේකම තමයි මේක ඔටෝ නම් මේ පොදු පද ටික එළියට අරගෙන මේක නැවත වතාවක් ලියන්න පුළුවන්. නමුත් උත්තරේ මෙහෙමයි ගන්නෙ. ඕකේ ළමයි. ඊළඟ වීඩියෝ එකේදී මම මෙන්න මේ වගේ ගානක් කොහොමද අනුකලනය කරන්නේ කියලා දාන්නම්. මොකද මේක ටිකක් දිගයි. හරි. ඔයාලට තේරෙනවද දන්නේ අපිට මෙතනදී U කවුද DV කවුද කියන එක තෝරගන්න එක අමාරුයි. මොකද අර අපි කලින් කතා කරපු නීති අදාළ වෙන්නේ නැහැ. මේක වෙන ස්පෙෂල් කේස් එකක්. හරි. සෝ ඒක මම වෙන වීඩියෝ එකකින් හදන්නම්. දැනට එච්චරයි. ආයුබෝවන්.